Hello guys, good morning. අද තමයි ඉතින් මගේ මැලේසියා වල 3 වෙනි දවස. ආපු පළවෙනි දවසේම පොඩ්ඩක් මහන්සි travel කරලා මහන්සි ඒත් එක්කම පොඩ්ඩක් වැඩ ටිකක් තිබ්බ කරන්න. ආයි දෙවෙනි දවසේ නැගිටලා තවත් ඉතුරු වැඩ ටිකක් ඉවර කරා. ආයි හවස ඇවිදින්න ගියා පොඩ්ඩක් වටපිට කොහොමද කියලා බලන්න. ඉතින් අද තමයි හරියටම මම දවසක් උදේ පටන් ගත්තේ. ඉතින් මගේ room එක Expressionz suite වල මම ඉන්නේ මැලේසියා වල Kuala Lumpur වල. මේක apartment එකක්, apartment building එකක්. ඉතින් මට හිතුණා මේක ඔයගොල්ලන්ටත් පෙන්වන්න. මොකද ඔයගොල්ලොත් මැලේසියාව වහම නවතිනවා නම් මෙතන ඇත්තටම හොඳයි, recommend කරන්න පුළුවන්. facilities කොහොමද මේ දේවල් පෙන්වන්න හිතාගෙන ඉන්නවා. ඉතින් room tour එකක් යන්න සුදුසු වෙලාවක් නෙමෙයි. මගේ room එක මේ විදිහ අස් කරලා නැහැ. මොකද ආපු දවසේ හිම බඩු ටික හැමතැනම දාලා වැඩ පටන් ගත්ත පස්සේ අස් කරනවා කියලා හිතාගෙන අද තමයි හරියටම time එකක් හම්බුනේ අස් කරගන්න. හැබැයි මම පළවෙනි දවසේ room එකේ වීඩියෝ එකක් ගත්තා. ඒක මේකට ඇඩ් කරන්න. ඒ වගේම දැන් අපි එහෙනම් room එක පොඩ්ඩක් අස්පස් කරලා අපි පහලට යන් කොහොමද මේකේ location එක කියලා බලන්න. ඒ වගේම roof top එකට ගිහිල්ලා පෙන්නන්නම් pool area එකේ ඒ දේවල් සහ apartment එකේ මට පෙන්නන්න මොන හරි දෙයක් තියෙනවා නම් මම හිතාගෙන ඉන්නවා ඒ දේවල් මේ vlog එකට ඇඩ් කරන්න. අපි එහෙනම් room එක අස් කරලාම වැඩේ පටන් ගමු. ඉතින් guys හදිස්සියට මම බුක් කරලා තිබ්බේ twin beds තියෙන room එකක්. ඒ වගේම මේ room එකේ TV එකක් තිබ්බා. ඒ වගේම hotel එක වගේ coffee වතුර supply කරා. ඒ වගේම කියන්න ඕනේ විශේෂ landmark එකක් පේන්න තිබ්බේ නැතත් සාමාන්‍ය ලස්සන view එකක් room එකට තිබ්බා. තවත් plus point එකක් තමයි guys මේ room එකේ තිබ්බ washing machine එක නිසා මට ඇඳුම් වේලා ගන්න වගේම ඇඳුම් හොද ගන්න ගොඩක් පහසු වුණා. ඒ වගේම තමයි පිරිසිදු clean bathroom එකක් අවශ්‍ය පහසුකම් තියෙන bathroom එකක් මේ room එකේ තිබ්බා. ඉතින් guys ඔයගලන්ට පේනවා වගේ මේ apartment unit එකක rooms දෙකක් තියෙනවා. ඒකෙන් එක room එකක් තමයි මට දීලා තියෙන්නේ. ඉතින් අනිත් room එක ඒගොල්ලෝ තව කෙනෙක්ට තමයි දීලා තියෙන්නේ. හරි අපි එන room එකෙන් එළියට ගිහිල්ලා apartment එකේ උඩට ගිහිල්ලා බලමු මොනවද තියෙන්නේ, pool එක කොහමද ඒ දේවල්. ඉතින් guys මම දැන් තමයි මේ 41 වෙනි floor එකට ආවේ මේ apartment building එකේ. මෙතන පොඩි launch එකක් වගේ තියෙනවා. එතකොට ඔයගලන්ට මම පෙන්නන්නම් මෙතෙන්ට මේ කේල් වල තියෙන main building තුනක් පේනවා. Petronas Tower එක පේනවා, Merdeka Tower එක පේනවා, කේල් Tower එක. මේ තුනම පේනවා. අපි ඊට පස්සේ යන් 21 වෙනි floor එකේ 21st floor එකේ තියෙනවා තව pool එකක්, outdoor pool එකක්. අපි ඊළඟට එතෙන්ට යනවා. මෙතන view එක බලලා අපි ඉක්මනට එතෙන්ට යමු. ඉතින් මේ outdoor launch එක ගොඩක් crowded place එකක් නෙමෙයි. ඒ නිසා මම කම්මැලි වෙලාවට එතෙන්ට ගිහිල්ලා වැඩ කරන්න පුරුදු වෙලා හිටියා. ඒ වගේම තමයි ඒ වගේම තැන් කිහිපයක් තව මේ apartment building එකේ තිබ්බා. නිකම්ම අපිට කියලා වැඩ කරන්න පුළුවන් තැන් ඊට අමතරව ගෙවලා අපිට වෙන් කරගෙන meetings තියන්න පුළුවන් තැනුත් මේ apartment building එකේ තිබ්බා. ඉතින් guys මේ තියෙන්නේ මේ apartment building එකේ තියෙන pool එක. මෙතෙන්ටත් අංශක 180ක විතර ලස්සන city view එකක් පේනවා. ඉතින් guys මේ තමයි Kuala Lumpur වල මම හිටපු පළවෙනි apartment එකේ tour එක. තවත් apartment tour එකක් තියෙනවා. ඉතින් මේ වීඩියෝ එකත් බලන්න. ඔයගොල්ලෝ මගේ channel එක subscribe කරන්න. මගේ videos වලට කැමති නම් අපි එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බෙමු.